මම ධනයට සුදුසු පුද්ගලයෙකි. මුදල්, සම්පත් සහ අවස්ථා 2026 දී ස්වභාවිකවම මගේ ජීවිතයට ගලාගෙන එයි. මම කරන සෑම කාර්යයකින්ම සාර්ථකත්වය ලැබෙනවා. ධනය මට ආරක්ෂිතයි. මම ධනයට ආරක්ෂිතයි. මම කෘතඥයි. මම සම්පන්නයි. මම සාර්ථකයි. ඉතින් මේ මන්ත්‍රයට ඔයාලා දවස් 7ක් හෝ 21ක් උදේ නැගිටලා හෝ රාත්‍රියේ නිදා ගන්න කලින් මෙය 7 වරක් හෝ 21 වරක් හොඳින් ඇස් වහගෙන දැනටමත් මුදල් ලැබුණා වගේ හැඟීමක් එක්ක ඔයා මෙය සවන් දෙන්න. ඉතින් ඔයාගේ 2026 දී ඔයාගේ මුදල් ශක්තිය සක්‍රිය වේවා කියලා මා ප්‍රාර්ථනා කරනවා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. හැමෝටම සුබ අනාගතයක්.